එනවා නිදිමතේ. උගුලන්නේ ඇස් මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස්. මගේ වචනත් උඹට වස්. හැලෝ ගයිස්, ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නම් ග්ලෝරි පැටිගෙන් YouTube channel එකට. ඔන්න ඉතින් ඔයාලට අද අරන් ඇවිත් සුපිරි සුපිරි වීඩියෝ එකක්. වීඩියෝ එකෙන් කියලා දෙන්න ඔයාලට Free Fire එකට ගැරීනා CD තියෙන ඉමෝට් ගන්න කොහොමද කියලා. ඉතින් ඉමෝට් එකක් දෙකක් නෙමෙයි. ඔයාලට ඉමෝට් ඔයාලා පුළුවන් ගන්න තරම් ඉමෝට් තියෙනවා CD එක. ඔයාලා ගොඩක් කට්ටිය දන්නේ නැති ඇති මේ ඉමෝට් තියෙන තැනුයි ඒවා ගන්න විදිහයි. ඉතින් මං අද මේ ඔක්කොම කියලා දෙනවා ඔයාලට. ඉතින් මං ළඟ තියෙන ඉමෝට් එකක් පෙන්නන්නම් ඔයාලට. මෙතන මම දාන ඉමෝට් ඔක්කොම මම ගත්තේ ෆ්‍රී ඒවා. ඒත් කියන්න ඕනි මම අර උදේ බය සබ්ස්ක්‍රයිබ් 200 වෙලා තිබ්බා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා මගේ වීඩියෝ බලලා ලයික් කරලා කමෙන්ට් කරන සෙට් එකට thanks කියලා කියන්නත් ඕනි. මේ වැඩි කතා ඕනේ නෑ. අපි යන් අද ගෙනලා තියෙන වීඩියෝ එකට. වීඩියෝ එක චුට්ටක්වත් ස්කිප් කරන්න එපා. ස්කිප් කරන්න නැතුව බලන්න නැත්නම් ඔයාලට මග ඇරෙයි. Luz de la luna. හරි, මං ඉතින් ඔය ඉතලින් පේන තැන ඔයාලගේ BR හරි CS කියලා හරි ඇති. එතන ටච් කරගන්න. ඊට පස්සේ ඔය කාර් ප්ලෑන් කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔහොම තැනකට ඔයාලා වැටෙයි. දැන් වැටුණාට පස්සේ ඔතන තියෙනවා ඔහොම යටට යට යන්න පුළුවන්. ඔතන තියෙන ප්‍රොෆයිල් කියලා. ඔන්න හතරවෙනි එක ප්‍රොෆයිල් එක දීලා මං ඔතන ඊතලෙන් පෙනෙන තැන ටච් කරගන්න. ඉතින් ටච් කරලා පස්සේ ඔතන ටච් කරාට පස්සේ ඔය තියෙන ඉමෝට් එක පේනව නේද? ඔතන ඉතින් මං කිව්ව පළවෙනි ඉමෝට් එක. එතෙන් තව උඩට ගියාම තියෙනවා පැරෂූට් එකක් තියෙනවා. UMP එකට ගන් ස්කින් එකක් තියෙනවා. ලූට් බොක්ස් එකක් තියෙනවා. ස්කයි බෝඩ් එකක් තියෙනවා. තව තියෙනවා ඔය බැජ් එක. ඊට පස්සේ ඉමෝට් එක තියෙනවා. ඒක ඔයාලා ඔය රෑන්ක් එක ගහන ඔය රෑන්ක් එක ගහ තමයි ගන්න තියෙන්නේ. ඉමෝට් එක නම් සුපිරියා. මේ ගත්ත කෙනෙක්ගෙන් කස්ටම් MEC ඉතින් කස්ටම් ගහලා තමයි ගන්න තියෙන්නේ. ඉතින් ඔය තිබ්බේ ඉමෝට් එක. මං ඔයාලට පෙන්නන්නම් තව ඉමෝට් දෙකක් තියෙන තැන. ඒකට ඔයාලා යන්න ඕන ලක් රොයල්. ලක් රොයල් එකට ගිහිල්ලා ඕකේ යටම තියෙනවා ගෝල්ඩ් රොයල් කියලා. ඔය ගෝල්ඩ් රොයල් එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔය මං හිතන පෙන තැන මැද ටච් කරගන්න. ඒ ටච් කරලා පස්සේ ඔන්න ඔහොම ඉමෝට් දෙකක් තියෙනවා. ඔය දෙක අලුතෙන් දුන්නේ. මේ පාර අප්ඩේට් එකත් එක්ක ආයේ සුපිරි සුපිරි ඉමෝට් දෙකක්. මේ කිට් එකකුත් තියෙනවා. සුපිරියා. ඉමෝට් දෙක විතර නෑ මේකේ තියෙනවා. කිට් තියෙනවා, බෑක් පැක් තියෙනවා, ස්කයි බෝඩ් තියෙනවා, වෙහිකල් ස්කින් තියෙනවා. සුපිරියක් තමයි ඉතින් ගෝල්ඩ් රොයල් එක. ගෝල්ඩ් රොයල් එක අලුතෙන් එනවා. ඒ අලුතෙන් එද්දි කිට් එකක් එහෙම එයි. ඊට පස්සේ හතර ඉමෝට් එක තියෙන තැනට අපි යන්. ඔතන F කියලා තියෙන්නේ. අන්න ඒ ටච් කරගන්න. ඒකේ තියෙනවා උඩ රෑන්ක් එකට බලලා ඒක ටච් කරගන්න. ඒකේ ඔතන තියෙනවා ඔයාලගේ ගාන පොයින්ට් ගානක් දාලා එතන කිට් එක වලින් ටච් කරගන්න. ටච් කරලා පස්සේ ඔන් පල්ලෙහාට ගියාට පස්සේ පළවෙනි එකේම තියෙනවා ගාන බීච් එක වාඩි වෙන සීන් එක. මේ වාඩි වෙලා එක දිගට ඉන්න ඉමෝට් එක මේක නේ නේද සුපිරි ඉමෝට් එක ෆ්‍රී දෙන. මේ පොයින්ට් ගාන ගහලා තමයි ගන්න තියෙන්නේ. සුපිරි දින අය සුපිරි ඉමෝට් එක. ඒ අය ඇති තරම් ඉන්න පුළුවන් දාගෙන. පස්සේ ඉමෝට් එකෙන් තැනට අපි යන්. ඒ අපි යන්න ඕනි වැලියුට් එකට. ඒකට ගිහිල්ලා ඔය තියෙන අදර්ස් කියලා එක. අදර්ස් දීලා ඕක යටටම ඇද්දි මම මේ පෙන්වන ටෝකන් ජාති ඔයාලා තියනවා නම් ඉතින් ගන්න පුළුවන්. ටෝකන් ජාති එක්ස්චේන්ජ් දෙන්න ඕනි. එක්ස්චේන්ජ් දුන්නාට පස්සේ මෙහෙම තැනකට වැටෙනවා. ඕක අර මම ඇද්දි තියෙනවා කිට් තියෙනවා ඉමෝට් එකක් තියෙනවා සුපිරි සුපිරි ඉමෝට් එක. ඒක පමණක් හම්බ වෙන්නේ දවස් 30කට හම්බ වෙනවා. තව තැනක යන්න පුළුවන්. එතන ස්ටෝර් ගිහිල්ලා ස්ටෝර් එකේ යටම යන්න ඕනේ. අර ගියාට පස්සේ ඔයාලට ටෝකන් එක මතක නෑ ටෝකන් එක ටච් කරලා පස්සේ ඔය තියෙනවා ඔතන. එනානේ කිට් තියෙන සුපිරි සුපිරි කිට්. මම මේ ඔක්කොම අරන් තියෙන්නේ. දැන් දවස් 30කට ඉමෝට් එකක් ඉමෝට් එක දවස් 30කටත් තියෙනවා. පර්මනන්ට් තියෙනවා. ඒ පර්මනන්ට් ගන්න හදද්දි එකපාරම ෆීමේල් කිට් එකක් තියෙන්නේ රී. ෆීමේල් එක කිට් එකක් තියෙන එක සුපිරි කිට් එක. එහෙනම් අපි ආ හයවෙනි මොට් එක හත්වෙනි මොට් එක බලන්න. ඔහොම ඔයාලා ගියා තියෙනවා. VR එකේ ඔය බැජ් එක ටච් කරගන්න. ඊට පස්සේ ඔතන view all කියලා තියෙනවා. ඒ ටච් කරගන්න. ඒ ටච් කරාට පස්සේ හෝම් පේජ් එකට වැටෙනවා. ඔතන තියෙනවා රෑන්ක් එකට අනුව ඔය හෙරොයික් ගියාම ඔයාලට ඉමෝට් එකක් හම්බ වෙනවා. මාස්ටර් ගියාම මාස්ටර් බැජ් එකත් එක්කම පෙන්නන ඉමෝට් එකක් තියෙනවා. සුපිරිය CS වලත් තියෙනවා. CS වල වෙන ඩිසයින් එකකින් තියෙන්නේ. මාස්ටර් ඉමෝට් එකක් තියෙනවා. සුපිරියක් තමයි ඉතින්. ගැහි නදින් ෆ්‍රී දෙනවා. ටොප් ගන්න නැති කොල්ලෝ සෙට් එකට. ගැහි ටොප් ගන්න නැති කොල්ලෝ සෙට් එකක් ගැන හිතෙනවා. ඉතින් අපි පට්ටමු. තව ඉමෝට් එකක් තිබ්බා ඉවෙන්ට් එකේ. ඉවෙන්ට් එකේ ඔතන වින්ටර්ලෑන්ඩ් ඒකට යන්න ඕනේ. ඊට පස්සේ උතන එහාට තමයි තිබ්බේ. ඒ ඉමෝට් එක මං ගත්තා. ඉතින් මට ඉමෝට් ඉවෙන්ට් එක පෙන්නන්නේ නෑ. ආ දාලා පෙන්නන්නම් ඔයාලට. මේ ඉවෙන්ට් එක නම් දැන් ගිහිල්ලා ඇත්තටි අපරාධ සුපිරි සුපිරි ඉමෝට් එකක් ඒක. ඉතින් ඕක තමයි ඉතින් අද මං ගෙනාවු වීඩියෝ එක. මේක ඉතින් ඉමෝට් නැති කොල්ලන්ට නම් වාසියක් ඒ ඉතින් තියෙන කට්ටිය මේ බලලා වැඩක් නෑ. ඉතින් යාළුවෝ තියෙනවනේ. ඉතින් මේ ඔයාගේ තව යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න හැමෝටම කමෙන්ට් එකක් දාලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා සබ්ස්ක්‍රයිබ් 300ට යන සබ්ස්ක්‍රයිබ් කරලා උදව්වක් දෙන්න. ඉතින් මේ වගේ තව වීඩියෝ ඔයාලට ඕන නම් ඉතින් බෙල් අයිකන් එකත් ඕල් කරන් යන්න. ඉතින් අදට මං යනවා හැමෝටම good luck..